ශ්‍රේෂ්ඨා තරංගාවලියත් එක්ක ගෙවුණු මාස කිහිපය මගේ ජීවිතයේ සුන්දර මතකයන් වලින් පිරුණු ලස්සන අත්දැකීම් වලින් පිරුණු ඉතා වටිනා කාලයක් මගේ ජීවිතයට වටිනාකමක් එකතු කරපු කාලයක් කියන්න ඕනි මුලින්ම සිංකර කරපු දවසේ මම ගොඩක් බය වෙලා හිටියේ මොකද මට කලින් සිංකරපු මගේම සහෝදරේ එයා තරඟෙන් ඉවත් වෙනවා ඒකත් එක්ක ගොඩක් තවත් ටිකක් බය වෙනවා ඒ ඇටිටියුඩ් එකට කැමති පර්සනැලිටි එකට කැමති ඒක මේන්ටේන් කරන ඔබගේ ගායනත් ඒ හා සමානව තියාගන්න ඔබ ඔබට පුළුවන් ආකාරයේ ගීතයක් අරගෙන ඔබට පුළුවන් විදිහට සාධාරණයක් කරන්න උත්සාහ කරා. ඒක ඇතුලේ මලන් ඉන්න කෙනෙක්ට අහන් ඉන්න කෙනෙක්ට සතුරු වෙන්න පුළුවන් මට්ටමක් තිබුණා. මූලික වටේ ආසාවෙන් බලාගෙන හිටියා මාත් එක්ක තරඟ කරපු මගේ සහෝදරයෝ තරඟෙන් ඉදිරියට යනකොට ඉදිරි අසුන් වල වාඩි වෙලා ඉන්නකොට එතන ගිහිල්ලා මමත් වාඩි වෙන්න ඕන කියන බලාපොරොත්තුව තිබුණා. තුතිවන්ත වෙනවා මෙතෙක් දුර මාව මේ තරඟේ ගෙනාවට ඉදිරියටත් ඔයාලගේ ආදරණීය මනාපය මම බලාපොරොත්තු වෙනවා